මේ මාත් එක්ක වරෙන් එන්න. පිටිපස්ස. උඹලට අවු වෙන්නේ නම් උන් හරියට පස්සෙන් ආවේ නැත්තම් ඈ. අහම. යෝ අපි අද ඇවිත් ඉන්නේ දුරුම්පේ මියුසික් අලුත්ම රැප් එක ෂූට් කරන්න. වැඩේ යන ගමන් තියෙන්නේ. අර හරි පොඩ්ඩක් පෙන්නන්න මද වෙයි අර. නෑ කොණ්ඩේ මැජික් පේනවනේ. පොඩ්ඩක් පෙන්නන්න. යෝ යෝ. Bruh. Set set ඈ. මේ විකට ඇඳුම් තරඟ වලට යනවා. ගිහිල්ලා බං කියලා බනිද්දි කියන්නේ ඌව ඉස්සර කළු සල්ලි ටික දාග ටික සාප් වන කූව සුදු ඇත්තට වැත්තට මල දාන්න බර විය බං කර බාල දාන්න. හැකි වාරටම හිටි ඇස්සුවා. Follow me. ඉතින් ඔහොම තමයි මේ ව්ලොග් එක තමයි කරන්නේ. නෑ මේ මල්ලි කොහෙ බ්ලොග් කරන්නේ මෙයා මේ මේ මෙතන මේ බොරුවට මේ ඉඳගෙන අපි දැන් ඉන්නේ 95 මේ පල්ලියේ. පල්ලියේ පල්ලියේ පල්ලියේ. පහදට කතා කරා අවසර දුන්නා. අවසර දුන්නා හරි හොඳයි. මෙතන කොත මෙයා මෙතන කොත මේ? ගන්නවද තනි කොතක් නෑ නෑ අත අර එහාට යන්. දාගෙන ඉන්න සපත් දෙක දාන්න. මේ කොහොමද වයිබ් එක? අර මගේ සුහුණු කොහොමද ලොකේෂන් එක? මේ භයානක වෙනුමක් තිබුණාට තියෙන්නේ. අමුතුම වයිබ් එකක් තියෙන. මට නම් පේන්නේ නෑ ඇත්තට. මේ 95ට විතරයි දැන් ගහලා තියෙන්නේ. දකුණු අතකි මට නැති වුණේ සමන කරන දෙවනි මවට. සසර ගමනේ තැනකදී අපි හමු වෙමු ආයෙ යම්කිසි දිනක. 17 වයස මට නැති වෙදි තැවැලි වුණ ඇයගේ පවට දුක නිවා ගන්න එක දෙයයි තිබ්බේ ඇබැ වෙන වුණ විසඳුමකට. අච්චා. පල්ලිය වැඩේ පාදර කියලා පල්ලියේ වැඩ ඉවරයි. පල්ලියේ වැඩේ ඉවරයි පාදර කියන්න අමතක වුණා. පාදරට කියන්න ඕන. පාදර කියලා අපි යනවා. ඇත්තටම කළුවර වෙලා තියෙන්නේ අර ඒ. දැන් පොල් මුනුත් වෙයි ඔව්. ඈ. බයෙන්ද දැන්? පොල් මුනුත් වෙයි. ඔව්. එතකොට මේ අදට වැඩේ ඉවරයි මේ ආයෙ හෙට. ආයෙ හෙට. කට්ටිය කෝ කට්ටිය අර දෙන්න අර ඉන්නේ. නෑ අපි තුන් දෙනා විතරයි ඉන්නේ. අපි එහෙනම් හෙට සෙට් වෙමු හෙට උදේම. දෙවෙනි දවසේ ඇවිත් ඉන්නේ අපි ඇවිල්ලා ඉන්නේ පොළට. පොළට ඇවිල්ලා ඉන්නේ. අද කවුරුත් නෑ. ඔව්, අද පොළේ කවුරුත් නෑ. අද වැඩ ඉවර කරන්නම තමයි ඇවිත් ඉන්නේ. අපි බලමු. නැවතුන්නේ සෙල්ලමේ මං අම්මා කියලා යපත් නෙමෙයි. වැරදුන්නේ අම්මා කිව්වා.. දුක ඇති තරම් සමහර ජීවිතේ මට ළඟ. පොළ ඇතුලේ වැඩ ඉවරයි. අපි යනවා. ස්ටේෂන් එක. යනවා මේ පොඩ්ඩක් දන්නට පොඩ්ඩක් ජාම් වෙනවා ඩුක් වෙනවා. යනවා රේල්වේ ස්ටේෂන්. ඉවරයි. පොළ ඇතුලේ ෂූට් එක ඉවරයි. සීසන් එකට. හරිද? සාගරය බඳු. දින්දු කමයි කරේ සමාජෙ පහත් ලොකු ලොකු කවුරුත් වෙලාරු රහත් පාට පාට ලෝකේ අපි තනි වෙලා මහත් ප්‍රශ්නත් එක්ක පිට කට වෙලා රහත් කට කට පෙන්නන්නේ ගොඩ යන ඉල්ලම කද නැග තනියම බයින දැන් පල්ලම අකුරක් වෙනස් වෙන්නේ දැම්මොත් ඉල්ලම වදින තමඩ මං අල්ලන්නේ සෙල්ලම. යෝ ඉතින් වැඩේ ඉවරයි අපේ. සම්පූර්ණ රැප් එකම ඉවරයි. දැන් තමයි ඉවර වෙන්නේ. එතකොට කොයි මතක් කරා. අපේම බීට් අපේම ලිරික්ස් තමයි ඒවා. මල්ලිට ගොඩක් ස්තුති වෙන්න ඕන. හරි හරි ගමේනේ ගමේනේ. ඊට පස්සේ ඉතින් ඉස්සෙල්ලාම කියන්න ඕන වොයිස් රෙකෝඩින් වලට රවි සර් කන්ටැක්ට් කරලා දුන්නා. එයාලගේ ස්ටුඩියෝ එකට. ඊට පස්සේ කෙල්වින් කෙල්වින් මල්ලි මතක් කරන්න ඕනේ. අනිවාර්යෙන් මතක් කරන්න ඕන. කෙල්වින් මල්ලි තමයි මික්ස් මාස්ටර් කරලා දුන්නේ අපිට. මික්ස් මාස්ටර් එක. හොඳට මේ කරලා දුන්නා. ඔව්, ඊට පස්සේ තව ඉන්නවා සෙට් එකක් දුලාර අයියා අපේ අපේ තව සෙට් එකක් ඉන්නවා. අපි මේ මේක මේක කරපල්ලා කියලා කියපු සෙට් එකක් ඉන්නවා. වෙන ක්‍රූ එක ඇතුළේ එන සෙට් එකක් ඉන්නවා. දැන් ඒ සෙට් එකෙන් භාගයක් විතර දැනටම අපිත් එක්ක ඉන්නවා. තව සෙට් එකක් එකේ වැඩත් එක්ක සිංහල ඉන්න හිට මෙහෙට. ඔක්කොගේම වැඩ. ඔක්කොටම වැඩක් මේක කුරුම්පුවේ ටීම් එකෙන් වැඩක්. ඉතින් මේ ආදරේ මතක් කරන්න මේ කට්ටිය. මේ වීඩියෝ එක දාද්දි නම් මේ රැප් එක රිලීස් කරලා ඉවරයි. ලින්ක් එක දාලා තියන්නම් ගිහිල්ලා බලන්න. අනිවාර්යෙන් සබ් එකක් දෙන්න. ඊළඟ රැප් එකෙන් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනවා. බයි. මේ ලොග් එක අද මේ මාරු ඈ. ඒක අද.